මහවැලි ජාතික අධ්‍යාපන විද්‍යාපීඨ 37 වන සහෝදරත්වය පසුගිය දින දිට්වා සුළු කුණාටුවෙන් බලපෑමට ලක් වූ අපගේම සහෝදර ජනතාව වෙනුවෙන් දියත් කළ සහනාධාර ක්‍රියාන්විතයේ මතක කිහිපයක්. වියලි ආහාර ද්‍රව්‍ය, සනීපාරක්ෂක උපකරණ ලබා දීමෙන් සහ 400ක් පමණ වූ අප කණ්ඩායමේ රාත්‍රී ආහාර වේල ලබා දීමෙන්. කඳුළු අතරින් සිනාසීමට වෙරදරන සහෝදර ලාංකීය ජනතාවට අත්වැලක් වීම. අනාගතයේ තනන්නට වගකීමට උරදුන් මහවැලියේ අපි එකම පැතුමයි..